welcome. ඉතින් අද ප්‍රීපිටි ඔයාලව හොයාගෙන ආවා. ඉතින් අදත් විශේෂ මාතෘකාවක් ගැන තමයි කතා කරන්න යන්නේ bio oil ගැන. ඉතින් මේක තමයි ලංකාවේ පළවෙනි cartoon beauty වැඩසටහන. ඕගොල්ලන්ට ජීවිතේට අවශ්‍ය වෙන තොරතුරු, ලස්සන වෙන තොරතුරු තමයි මම ගේන්නේ. එහෙම ඔයගලට හිතෙනවා නම් subscribe කරන්න channel එක වීඩියෝ එකට යන්න කලින්. bio oil මෙන්න මේ bio oil කියන එක හුඟක් ජනප්‍රියයි. ඒ වුණාට හුඟක් අය මේක ගැන හරියට මේකෙන් වැඩක් ගන්න විදිය හරියටම දන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ට කිව්වොත් එහෙම මේකේ අන්තර්ගතය ගැන vitamin A, vitamin E, rosemary oil, chamomile oil, lavender oil ඒ වගේ හුඟක් essential oils මේකට mix වෙලා තියෙනවා. ඉතින් හුඟක් හොඳ oil එකක් තමයි මේක. ඉතින් වැඩි කතා බහන්න නැතුව අපි කිව්වොත් එහෙම මේකෙන් කරගන්න පුළුවන් දේවල් ගැන අපේ ඇක්නි තියෙනවා නම් ඇක්නි වලින් එක ඩාර්ක් ස්පොට් ඇති වෙලා තියෙනවා නම් හැමේ රැලි ගතියක් ඇති වෙලා තියෙනවා නම් කොරල ගතියක් තියෙනවා නම් හැමේ තව අවුවට අවපහ වෙලා තියෙනවා නම් තවත් බ්ලීචින් ක්‍රීම් නිසා ආසාදන ඇති වෙලා තියෙනවා නම් මෙන්න මේ ප්‍රොඩක්ට් එක ඔයාලට කියාපු ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේ bio oil පාවිච්චි කරන එක විදියක් ගැන කතා කරොත් අපිට හරි ප්‍රශ්නයක් තමයි මූණේ කුරුල ඇවිල්ලා කුරුලෑ වලින් ඇති වෙන ඩාර්ක් ස්පොට් එක. ඉතින් ඒ ස්පොට් එක නැති කරගන්න ස්පොට් ට්‍රීට්මන්ට් එකක් විදියට මේක භාවිතා කරන්න පුළුවන්. මුළු මූණෙම ගන්න අවශ්‍ය නැහැ. ඒ ස්පොට් එකේ විතරක් ආලේප කරාම ඇති. ඒක ආලේප කරන්න පුළුවන් දවසට දෙපාරක්. හැබැයි ඔයාලා අවුවට නම් යන්න එපා ඒක ආලේප කළා. ඉතින් ඔන්න තව විදියක් තමයි අත් යට වැලමිට ඒ දේවල් කළු නම් එතෙන් කළු නම් ඔයගලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක පාවිච්චි කරද්දී හොඳින් අත් වැලමිට හොදලා තමයි මේක ආලේප කරන්න ඕනේ. ඒ වගේම හොඳින් මසාජ් කිරීමෙන් ඔයගලට වැඩි ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයිල් එකක් පාවිච්චි කරනකොට අපි මසාජ් කිරීමෙන් තමයි හුඟා ප්‍රතිඵල වැඩි වෙන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් තව විදියක් තමයි අපේ යටිපතුල් ගොරෝසු නම් අපේ හැමේ කොර ස්වභාවයක් තියෙනවා නම් ඔන්න අපිට bio oil එක යූස් කරන්න පුළුවන්. ඉතින් bio oil එක යූස් කරද්දී යාළුවනේ හොඳට මතක තියාගන්න නැවතත් මම මතක් කරනවා හොඳින් මසාජ් කිරීම ඉතා වැදගත්. හොඳින් මසාජ් කිරීම මගින් තමයි oil එකකින් හුඟක්ම ප්‍රතිඵල ගෙන දෙන්නේ. ඒක හොඳින් මතක තියාගන්න. ඉතින් ඔයගලගේ ස්කින් එක dry නම් මෙන්න තවත් විදියක් අපි ඉස්සෙල්ලම bio oil හොඳට ආලේප කරලා ස්කින් එකේ ඊට පස්සේ අපිට මොයිස්චරයිසර් එකකුත් ආලේප කරන්න පුළුවන්. අපි මේ හැමදේම කරන්න ඉස්සෙල්ලා හොඳින් ස්කින් එක පිරිසිදු කරන් ඉන්න ඕනේ. ඉතින් ඒකත් හොඳට මතක තියාගන්න. ඉතින් යාළුවනේ මේ ප්‍රොඩක්ට් එක South Africa, UK, New Zealand, Australia, තව Japan, USA, Canada මේ රටවල හරිම ජනප්‍රිය ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒ වගේ ප්‍රොඩක්ට් එකක් අපි පාවිච්චි කරන එක හුඟක් හොඳයි. ඉතින් ලෝකෙන් පිළිගත්ත ප්‍රොඩක්ට් එකක් ඔයගොල්ලත් අරගෙන හරි විදියට යූස් කරන්න. ඉතින් ෆේක් ප්‍රොඩක්ට් තියෙනවා ඒවට නම් රැවටෙන්න එපා කියලා මම මතක් කරනවා. ඉතින් යාළුවනේ යන්න කලින් මම මතක් කරන්න ඕනේ මාස 2ක් විතර කාලයක් ගත වෙනවා මේ ට්‍රීට්මන්ට් එක කළා හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න. එකපාර සතියෙන් දවස් 2-3න් නම් මේක සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් හොඳින් මතක තියාගෙන ඉවසිලිමත්ව මේක පාවිච්චි කරන්න. අපිට අවශ්‍ය ලස්සන වෙන්න මිසක් ඉක්මනින් ලස්සන වෙලා අපේ හැම කැත කරගන්න නෙමෙයි. අපි මේ ට්‍රීට්මන්ට් හැමදේම කරද්දී දවසට දෙපාරක් මේක පාවිච්චි කරනවා නම් තමයි හුඟක්ම හොඳ. අවුවට නම් යන්න එපා යාළුවනේ. ඉතින් මම අදට ගිහිල්ලා එනවා. subscribe කරන්න මගේ channel එක. මේක තමයි ලංකාවේ පළවෙනි cartoon beauty වැඩසටහන. bye bye.